සුබදසක් කියලා පිළිගන්නවා අදත් ඔයාලා හැමදේම මගේ YouTube channel එකට. ඉතින් ඔන්න ගොඩ කාලයකට පස්සේ දීර්ඝ නිවාඩුවකට පස්සේ මම ආයෙත් වීඩියෝස් දාන්න පටන් ගත්තා. unboxing videos. ගොඩක් අය කමෙන්ට් කරලා අහලා තිබ්බා, මැසේජ් කරලා අහලා තිබ්බා වීඩියෝස් දාන්න නැද්ද, වීඩියෝස් දාන එක නවත්තලාද කියලා. ඉතින් නවත්තලා තිබුණේ නැහැ. මේ රටේ තියෙන ප්‍රශ්නත් එක්ක පොඩ්ඩක් පොඩි නිවාඩුවක් අරගෙන තමයි හිටියේ. ඉතින් කොහොම නමුත් ඔන්න දැන් ආයෙත් වීඩියෝස් ටික දිගටම දාන්න පටන් අරගෙන තියෙනවා. ඉතින් අලුත් වැඩ ගොඩක් ඉස්සරහට එන්න තියෙනවා. ඉතින් දිගටම channel එකේ රැන්ලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම ඔයා මේ වීඩියෝ එක අලුතෙන් බලගෙන ඉන්න channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අද මම ඕගොල්ලන්ට ගෙනහැලා තියෙනවා unboxing වීඩියෝ එකක්. RC plane එකක් අද ගෙනහැලා තියෙන්නේ, aircraft එකක්. ඉතින් මගේ channel එකෙන් ගේන දෙවෙනි aircraft එක තමයි අද ගෙනහැලා තියෙන්නේ. පළවෙනි aircraft එක විදියට මම Cessna aircraft එකක් ගෙනාවා ඕගොල්ලන්ට review එකට. ඉතින් අද ගෙනහැලා තියෙන්නේ මෙන්න මේ ඊට වැඩිය ටිකක් ලොකු, ඊට වැඩිය ටිකක් ඇඩ්වාන්ස් මේ XKToys ලගේ A160 J3 Skylark කියන එයාක්‍රාෆ්ට් එක තමයි ගෙනහැල්ලා තියෙන්නේ. ඉතින් Cessna එකට වැඩිය පොඩ්ඩක් සයිස් එකෙන් ලොකුයි, ඊට වැඩිය පොඩ්ඩක් ඇඩ්වාන්ස් එකක් තමයි මේ එයාක්‍රාෆ්ට් එක. ඉතින් වීඩියෝ එක ඉස්සරහට බලමු මොනවද මෙයාගේ වැඩ කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි අන්බොක්සින් එකට. හරි, ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට අපේ RC plane එකේ box එක ඉස්සරහා පැත්ත බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා අපේ RC plane එකේ ඇත්ත plane එකේ ෆොටෝ එකක් තියෙනවා මෙතන ඕගොල්ලන්ට පේනවා. මේ ඇතුලේ ඇත්ත මිනිස්සුෙකුත් ඉන්න, ඒ වගේම ඇත්ත එන්ජින් එක, ඒ ටික ඒ විදිහටම ලස්සන ෆොටෝ එකක් දීලා තියෙනවා. ඊට පස්සේ මෙතන WLToys logo එක තියෙනවා XK කියලා. ඉතින් මම කලින් කියලා තියෙනවා වගේ මේ XK කියන්නේ WLToys ලගේම සමාගමක් තමයි මම දන්න තරමින් මේ logos එහෙම එකමයි. ඊට පස්සේ මෙතන මෙයාගේ මොඩල් එක සඳහන් කරලා තියෙනවා A160 J3 Skylark කියලා. ඊට පස්සේ මෙතන තියෙනවා 2.4 GHz radio control airplanes. ඒ විදිහට තමයි ඒ ටික තියෙන්නේ. ඊට පස්සේ මෙතන තව විස්තර ටිකක් තියෙනවා. මෙතන තියෙනවා Dream Explorer 5 ඒ ටික තියෙනවා. ඊට පස්සේ box එකේ උඩ පැත්තට ගියොත් එහෙනම් මේ විදිහට බලා ගන්න පුළුවන් මොඩල් එක සහ plane එකේ ෆොටෝ එකක් තියෙනවා, barcode එකක් තියෙනවා. අපිට grab handle එකක් දීලා තියෙනවා මෙයා වෙල්ලයි යන්නේ. box එකේ මේ පැත්තට ගියොත් මේ විදිහට බලා ගන්න පුළුවන් මොඩල් එක, එයාප්ලේන් එකේ ෆොටෝ එකක්. ඊට පස්සේ මෙතන සඳහන් කරලා තියෙනවා 3D parallel aerobatic flight mode. ඉතින් මෙයාව අපිට 3D fly කරන්න පුළුවන් කියලා කියනවා. ඉතින් 3D fly කරනවා කියන්නේ මේ ප්ලේන් එක මෙහෙම කරකෝ යන්න පුළුවන්, ඒ වගේ දෙයකට තමයි 3D fly කරනවා කියන්නේ. ඉතින් අපි ඒක ඉස්සරහට බලමු. ඊට පස්සේ මෙතන තියෙනවා 6G parallel flight attitude control and automatic stabilization mode ඒ විදිහට තියෙනවා. ඉතින් ඒ කියන්නේ මෙයාගේ gyro එකක් තියෙනවා. gyro sensor එකකින් මෙයා හොඳට බැලන්ස් කරනවා කියලා තමයි automatic stabilization කියලා කියන්නේ. ඊට පස්සේ මෙතන නැවතත් තියෙනවා 3D 6G switchable කියලා. ඉතින් 3D 6G විදිහට මෝඩ් දෙකකින් අපිට මේවා පදින්න පුළුවන් කියලා තමයි නැවතත් ඒ කියන්නේ. මෙතන අපේ transmitter එකේ ලස්සන ෆොටෝ එකක් තියෙනවා remote එකේ. ඊට පස්සේ 14+ කියලා තියෙනවා. වයස අවුරුදු 14න් ඉහළ අයට තමයි recommend කරන්නේ. ඒ විදිහට තමයි box එකේ මේ පැත්ත වෙන්නේ. ඊට පස්සේ box එකේ මේ පැත්තට આવොත් එහෙම නැවතත් මෙතන තියෙනවා 3D 6G switchable. මෙයාගේ main wing span එකේ දිග තියෙනවා මිලිමීටර් 650ක්. plane එකේ සම්පූර්ණ දිග මිලිමීටර් 460ක්. බර ග්‍රෑම් 145ක්. motor එක 2500 kV brushless motor එකක්, 7.4 volt මිලිඇම්පියර් 500 බැටරි එකක් තියෙන්නේ. මෙයා ඉතින් මීටර් 200ක් වගේ ඈතට යවන්න පුළුවන් කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මම කලින් රිවිව් කරපු Cessna plane එකේ තිබ්බ brush motor setup එක, brush motors 3ක් වෙන setup එකක්. මෙයාගේ ඇවිල්ලා තියෙන තනි brushless motor එකක්. ඉතින් මෙයාගේ power එක වැඩි එහෙම ගත්තාම ඊට පස්සේ box එකේ මේ පැත්තට આવත් එහෙම නැවතත් දීග පළල ඒ ටික සඳහන් කරලා තියෙනවා. හරි, අපි දැන් මෙයාව unbox කරගමු. මේ විදිහට ඕන මැනුවල් එක තියෙනවා. මේ විදිහට transmitter එකේ controllers ටික දීලා තියෙනවා. ඉතින් මෙයාගේ remote එක modes දෙකක් සඳහන් කරලා තියෙනවා. mode 1 එක Asian edition, mode 2 එක European edition විදියට. මම හිතන්නේ අපිට ලැබිලා තියෙන European edition කියන එක, ඒ කියන්නේ අපේ එකේ වම් පැත්තේ තමයි throttle එක තියෙන්න ඕන.
අපි එක බලමු ඉස්සරහට චාර්ජ් කරන්න හැටි. ඉතින් ඒ ටික තමයි ඕන මැනුවල් එකේ තියෙන්නේ. හරි අපි දැන් මේව එකින් එක අරන් බලමු. ඉතින් මෙතන අපිට තියෙනවා අමතර ප්‍රොපලර් එකක්, USB charger එක සහ මේකේ වැඩිපුර ස්ප්‍රින්ග් ඇන ඒ වගේ දේවල් ටිකක් ලැබිලා තියෙනවා. මම ඒක පැත්තකින් තියාගන්න. ඊට පස්සේ මේ විදිහට අපිට පිටිපස්සේ විං ස්පෑන් එක ලැබිලා තියෙනවා. ඊට පස්සේ මේ විදිහට ඉස්සරහා ලෑන්ඩින් ගියර්ස් රෝද දෙක ලැබිලා තියෙනවා. ඉතින් හොඳ ෆෝම් ටයර් එකක් තමයි තියෙන්නේ, හොඳ ෆිනිෂ් එකක් තියෙනවා. මෙතන පොඩි ස්ප්‍රින් එකක් දාලා සස්පෙන්ෂන් වගේ තියෙනවා. ඊට පස්සේ මේ විදිහට මෙයාගේ බැටරි එක බලා ගන්න පුළුවන්. 7.4 volt මිලියම්පියර් 600ක බැටරි එකක් තමයි අපිට ලැබිලා තියෙන්නේ. ලිපෝ බැටරි එක. ඊට පස්සේ මේ විදිහට විං ස්පෑන් එක බලා ගන්න පුළුවන්. මේ විදිහට තියෙනවා වම් පැත්තේ විං ස්පෑන් එක. ඉතින් මෙතන මේකේ සර්වෝ එකක් හයි වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා. ඉතින් මේ කොටසත් මෙහෙම වෙන්න පුළුවන් මෙයාගේ. සෙස්නා එකේ ඒ පහසුකම තිබුණේ නැහැ. මේන් විං ස්පෑන් එකේ මෙහෙම මේ අයිටම් එක තිබුණේ නැහැ. නමුත් මේකේ තියෙනවා ඒක. ඊට පස්සේ මේ විදිහට දකුණු පැත්තේ විං ස්පෑන් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් මේ විං ස්පෑන් හයි වෙන මේ බට වගේ අයිටම් එකක් තියෙනවා. මම ඉස්සරහට හයි කරලා පෙන්නන්නම් ඒවා. ඊට පස්සේ මේ විදිහට අපේ ප්ලේන් එකේ බොඩි එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙයා මම යූස් කරපු එකක් තමයි ගත්තේ. ඉතින් ඒක නිසා තමයි මෙයාගේ මේ පාට පොඩක් ගිහිල්ලා තියෙන්නේ. මේ විදිහට තමයි ඉතින් මෙයාගේ මේන් බොඩි එක බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ෆියුසලේජ් එක. ඊට පස්සේ අපි ට්‍රාන්ස්මීටර් එක ගමු. ඉතින් මෙන්න මේ විදිහට පුළුවන් මෙයාගේ ට්‍රාන්ස්මීටර් එක අපිට බලා ගන්න. ඩබල් A බැටරිස් 4ක් අවශ්‍යයි. on off switch සහ trims ඒ ටික තියෙනවා. ඩිස්ප්ලේ එකකුත් ලැබෙනවා අපිට. හරි මම දැන් මෙයාව හයි කරගන්නවා. මම මුලින්ම මේ මේන් වින් ස්පෑන් එක එකට හයි කරගෙන ඉන්නම්. මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට පේනවා මෙතන සහ මෙතන තියෙනවා මේකේ කූරු දෙකක් තියෙනවා ඒ හිල් දෙකට බහින්න ගන්නට. මෙන්න මේ විදිහට තමයි මේ දෙක හයි කරගත්තාම තියෙන්නේ. ඊට පස්සේ මේ සර්වෝස් වල වයර්ස් දෙක ප්ලග් කරගන්න ඕනේ ගානට. හරි ඒ විදිහට සර්වෝ එකේ වයර්ස් දෙක ප්ලග් කරගත්තා. දැන් මෙතන ඔයගලන්ට පේනවා ඉතින් මේ පොඩි කට්ට දෙකක් තියෙනවා. මේ දෙක ගානට මෙතෙන්ට පස්ස ගන්න තියෙන්නේ මෙහෙම. ඉතින් ඒ විදිහට මෙතන ඉස්සරහා මේ කට්ට දෙකට දාගෙන මේ ලොක් දෙක හරියට තද කරලා මෙහෙම කරකව ගන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට මම දැන් ලොක් කරගත්තා මේ දෙකම. ඔයගලන්ට පේනවා ඉතින් මේ ඇතුලෙන් ලොක් වෙලා තියෙනවා. ඊට පස්සේ මම මේ පිටිපස්සේ පොඩි විං ස්පෑන් එක හයි කරගන්නවා. හරි මෙන්න මේ විදිහට එකත් හයි කරගත්තා. දැන් මේක මෙතන ඇන දෙක දාගන්න ඕනේ. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මේ සර්වෝ ක්ලිප් දෙක දාගන්නවා. හරි ඒ විදිහට අපි පිටිපස්සේ කොටසත් හයි කරගත්තා. දැන් අපිට තියෙන්නේ මේ ඉස්සහා ලෑන්ඩින් ගියර් එක මේ රෝද දෙක හයි කරගන්න. අපි එකත් හයි කරගමු. මේක මෙන්න මේ කම්බියෙන් මේ කොටුවක් වගේ නවලා තියෙනවා. ඒක මෙන්න මේ
කොටස් දෙකට බස්ස ගන්න තියෙන මේ විදිහට දාලා මෙන්න මේ මේන් විංස් ස්පෑන් එකේ මෙන්න මේ කොටසත් එක්ක අහු වෙන විදිහට මෙන්න මෙතෙන්ට ඇන දාගන්න තියෙන්නේ. හරි ඉතින් ඔන්න ඔය විදිහට අවසානයේ අපි ඒක හයි කරගත්තා. ඉතින් ටිකක් පරිශ්‍රමයක් දරන්න උනා හයි කරගන්න. දැන් අපි මෙයාට බැටරිස් දාගෙන බලමු මෙයා කොහොමද වැඩ කරන්නේ කියලා. මම මුලින්ම ට්‍රාන්ස්මීටර් එක ගන්නම් බැටරිස් දාගන්න. ඩබල් A බැටරිස් 4ක් තමයි එන්නේ මම කලින් කිව්වා වගේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ RC එකේ ඩිස්ප්ලේ එක ඒ ටික වෙන්නේ. ඉතින් බැටරි කැලි පොඩ්ඩක් බහැලා තියෙන්නේ. ඔයගලන්ට පේනවා මෙතන බැටරි ලෝගෝ එක බැටරි අයිකන් එක බ්ලින්ක් කරනවා. ඉතින් ඒ කියන්නේ බැටරි බහැලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන මේ පැත්තේ ස්විච් එක තියෙන්නේ ඩුවල් රේට් එක. එහෙම නැත්නම් ලෝ හයි විදිහට අපිට ප්ලේන් එකේ මූවමන්ට්ස් අඩු වැඩි කරන්න පුළුවන්. ඔයගලන්ට පේනවා ඉතින් මම මේක ඔබනකොට මේ LH කියලා අකුරු දෙකක් මාරු වෙනවා. L කියන්නේ ලෝ එකේ තියෙන්නේ. ඒ කියන්නේ මූවමන්ට්ස් අඩුවෙන් වෙන්නේ. H කියන්නේ හයි එකේ තියෙන. ඒ කියන්නේ මූවමන්ට්ස් වැඩියෙන් වෙන්නේ. ඒ විදිහට තියෙන්නේ. ඊට පස්සේ මේ පැත්තේ මූඩ් එක 6G මූඩ් එක. මේකෙන් තමයි ඉතින් මම කලින් කිව්වා වගේ ප්ලේන් එක 3D විදිහට ෆ්ලයි කරන මූඩ් එක තමයි මේක. 3D වලට කන්වර්ට් කරන මූඩ් එක. ඊට පස්සේ සාමාන්‍ය විදිහට ට්‍රොටල් එක තියෙන. ඔයගලන්ට පේනවා මෙතන මේ ලස්සනට මේ ඩිස්ප්ලේ එකේ තියෙන අයිකන් එක ඉන්ඩිකේට් කරනවා අපි මේ ට්‍රොටල් කරන විදිහ එහෙම අනුව. ටොටල් කරනකොට මේ ඉස්සරහ තියෙන ප්ලේන් එකේ ප්‍රොපලර් එක කැරකෙනවා වගේ පේනවා. ඉතින් අපිට මේ ජොයිස්ටික් එක මූව් කරනකොට මේ ප්ලේන් එකේ ෆොටෝ එකෙන් පෙන්නනවා ප්ලේන් එකේ කොයි පාර්ට් එකද මූව් වෙන්නේ කියලා. ඉතින් ඒ විදිහට තමයි මේක ඩිස්ප්ලේ එකේ විස්තර ටික වෙන්නේ. හරි අපි දැන් ප්ලේන් එකට බැටරිස් දාගමු. ඉතින් ඔයගලන්ට ඇහෙන්නේ නැති බීප් සවුන්ඩ් එකක්. දැන් මම ට්‍රාන්ස්මීටර් එක ඔන් කරගන්න නැවත. ඔන්න දැන් ට්‍රාන්ස්මීටර් එකයි ප්ලේන් එකයි කනෙක්ට් වෙලා තියෙන්නේ. ඉතින් ඔයගලන්ට පේනවා ඉතින් මම ප්ලේන් එක මෙහෙම හොලවනකොට සර්වෝස් වල සද්දය එනවා. ඉතින් ඒ ජයිරෝ එකෙන් තමයි ඒක කරන්නේ. ප්ලේන් එකේ බැලන්ස් එක තියාගන්න. උඩදී ප්ලේන් එක බාහිර හුලන් නිසා අස්ථායි වෙන්න ගියොත් එහෙම මෙයා ජයිරෝ සෙන්සර් එක හරහා ප්ලේන් එක ස්ටේබල් එක තියාගන්න ස්ථායීතාවය. මම දැන් මේ මූවමන්ට්ස් ටික පෙන්නන්නම්. ඉතින් මේකේ මෙන්න මේ ට්‍රොටල් එකේ තියෙන මේක තමයි ට්‍රොටල් එක. ප්ලේන් එකේ ස්පීඩ් එක අඩු වැඩි කරන්න එකෙන්. ඊට පස්සේ මේක දෙපැත්තට ගන්නකොට ඔයගලන්ට පේනවා මේ පිටිපස්සේ කොටස හැරෙනවා. ඉතින් ඒකෙන් තමයි ප්ලේන් එක මේ විදිහට හරවන්නේ. ඊට පස්සේ මේ ජොයිස්ටික් එකෙන් ප්ලේන් එක ටේක් ඔෆ් කරන එක සහ ලෑන්ඩ් කරන එක කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ප්ලේන් එක උඩදී තව ටිකක් උඩට නගනවද එහෙම නැත්නම් පල්ලෙහාට ගන්නවද ඒ ටික කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ ජොයිස්ටික් එක මෙහෙම කළාට පස්සේ ඔයගලන්ට පේනවා ඉතින් මේ මේන් විං ස්පෑන් එකේ තියෙන කොටස් දෙකයි මෙන්න මේ කොටසයි දෙකම හැරවෙන ඔයගලන්ට දෙකම මූව් වෙන ඔයගලන්ට පේනවා ඇති ඒ කොටස් තුනම. ඉතින් මේ ජොයිස්ටික් එකෙන් තමයි මේ ප්ලේන් එක මෙන්න මේ විදිහට ඇල කරලා හරවන්නේ. මේ ජොයිස්ටික් එකෙන් තමයි මෙන්න මේක දෙපැත්තට කරලා. ඉතින් අන්න ඒ පහසුකම තමයි මේකේ විශේෂයෙන් තියෙන්නේ. මම කලින් රිවිව් කරපු සෙස්නා ප්ලේන් එකේ ඒ පහසුකම තිබුණේ නැහැ. ඒ පහසුකම නැත්තේ මේ මේන් විං ස්පෑන් එකට මේ කොටස් ඇවිල්ලා නැති නිසා. නමුත් මේකේ ඒ පහසුකම තියෙනවා. ඉතින් එතකොට අපිට ප්ලේන් එක ලස්සනට පදවන්න පුළුවන්. මෙන්න මෙහෙම ඇල කරලා ලස්සනට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මම ඒක පදින කොටසෙදි පෙන්නන්නම් ඉස්සරහට. ඊට පස්සේ මම කලින් කියපු මේ ඩුවල් රේට් ෆන්ක්ෂන් එක දැන් මේක L එකේ තියෙන. ඉතින් ඔයගලන්ට පේනවා මෙන්න මේ වගේ ප්‍රමාණයක් තමයි හැරවෙන්නේ. දැන් මම මේක H එකට දාගන්නවා හයි මූඩ් එකට. ඉතින් එතකොට මේකේ මූවමන්ට් එක වැඩි කියලා ඔයගලන්ට පේනවා ඇති.
ආයිත ඒ විදිහට තමයි low high mode එක වෙනස වෙන්නේ. ඊට පස්සේ මම පෙන්නන මේ තියෙන trims තමයි මෙතන දීලා තියෙන්නේ. ඉතින් මේ trims එහාට මෙහාට ගන්නකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ කොටස හැර වෙනවා මම එහෙම ගන්නකොට. ඒ වගේම remote එකේ මේ පැත්තේ මේ යට තියෙන බාර් එකට තව කොටස් එකතු වෙනවා පේනවා ඇති. කොටස් අඩු වෙනවා. අන්න ඒ විදිහට නෝට් වෙනවා. ඊට පස්සේ මේ පැත්තට වැඩි නම් හරි මදි නම් හරි අපිට ආපහු මේක ඕන පැත්තකට කරලා trim කරගන්න පුළුවන් ගානට. ඉතින් මේ trim කරන එකේ අදහස දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් trim කරන එකෙන් තමයි දැන් plane එක මෙහෙම කෙලින් යන්නේ නැත්නම් පොඩ්ඩක් හැර වෙනවා නම් ඒ වගේ දේවල් වෙනවා නම් මේ වලින් තමයි අපි adjust කරලා ගානට කෙලින් යන විදියට හදාගන්නේ. ඉතින් ඒක තමයි මේ trim කරන ඒවෙන් කරන්නේ. හරි අපි දැන් මෙයා පොඩ්ඩක් පැදලා බලමු. උඩින් දියන ඔය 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 ඊට පස්සේ සුපුරුදු විදිහට අපි මෙයාගේ අනික් විස්තර ටික කතා කළොත් අප්ග්‍රේඩ්ස් මිල වගේ දේවල් ගැන කතා කළොත් එහෙම අප්ග්‍රේඩ්ස් නම් මේ වගේ වට ලොකුවට නැහැ. ඉතින් ඔයගලන්ට ඕනනම් පුළුවන් මේකේ සර්වෝස් ටික මෙටල් වලින් දාගන්න පුළුවන්. ඒ වගේ අප්ග්‍රේඩ්ස් තමයි මේවට කරන්න තියෙන්නේ. ඊට පස්සේ මිල ගැන කතා කළොත් එහෙම මෙයාව දැනට තියෙන ඩොලර් රේට් එකත් එක්ක රුපියල් 40000ක් 45000ක් වගේ මුදලකට ඔයගලන්ට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඩේව් ප්ලේන් මාර්ට් ආයතනයෙන් ඔයගලන්ට මෙයා මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මම ස්ක්‍රීන් එකේ සහ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒගොල්ලන්ගේ ටෙලිෆෝන් නම්බර්ස් දාලා තියෙනවා. ඔයගලන්ට පුළුවන් කතා කරලා බලන්න. ඉතින් ඒ විදිහට තමයි මේ XKToys A160 aircraft එකේ රිවිව් එක වෙන්නේ. ඉතින් වීඩියෝ එක හොඳින් ඔයගොල්ලෝ රස විඳින්න ඇති කියලා හිතනවා. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ඒ වගේම ඔයගලන්ගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න, ඒ වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔය channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා මාව subscribe කරන්න කියලා ඉල්ලනවා. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා මම දාන මේ වගේ වීඩියෝස් එවලෙම ඔයගොල්ලෝ ගාවට ගෙන්න ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. එහෙනම් RC ගැන මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් ඉස්සරහට හමු වෙමු. සුබ දවසක්.